දෙන්නගේ ඒජ් ගෑප් එක හරියටම ගත්තොත් අවුරුදු දෙකක්. ඉතින් මගේ පුංචි කාලේ එයා මගේ දෙවෙනි අම්මා වගේ. මගේ ලෝකේ එයා වීරෙක්. ශානිදෝ මේ ඥාති දියණියක්. ඉතින් ගොඩාක් මේ දක්ෂතා තිබුණු ළමෙක් සංගීතය නැටුම් ඕනම දෙයක බොහොම නිර්මාණාත්මකව දේවල් කරන්න හැකියාව තිබුණා. මේ බොහොම කඩිසරයි. Shani Gullasena, Shani Rajapaksa after marriage. මගේ නම සුරේෂ් රාජපක්ෂ. මම ඇත්තටම දැන් මෙයාගේ අසනීප තත්ත්වෙන් පස්සේ මට ඇත්තටම ෆුල් ටයිම් වැඩ කරන්න බෑ. විවාහ වුණේ මගේ යාළුවෙක් එක්ක. මම එතකොට වැඩ කළේ ඇඩ්වර්ටයිසිං කරනකොට. ඒකේ තමයි මට සුරේෂ් අයව හම්බුනේ. මම සුරේෂ් අයගෙන් එතකොට වැඩ කරන මම යාළුවා මිස්ටර් සුරේෂ් කියලා. වෙඩින් එක තිබුණේ 2009 මැයි 28 වෙනිදා. මගේ බර්ත්ඩේ එකට හරියටම දවස් දෙකකට පස්සේ. වෙඩින් එක ඇත්තටම අපි මේ ලෝ කොස්ට් වෙඩින් එකකට තමයි ගියේ. මොකද අපි දෙන්නටම උණුනේ ණය වෙන්න. මොකද වෙඩින් එකෙන් පස්සේනේ හොඳම ජීවිතේ හැසිරෙලා තියෙන්නේ. ඒ නිසා ආකි රටේ ගියා වැඩ කරලා ගිහින් මාස 8ක් විතර යනකොට ලෙඩක් තිබුණ නැහැ එහෙම මේ සැලකිය යුතු ලෙඩක්. ඒ වුණාට කලක් තිස්සේ මට කොණ්ඩේ යන්න පටන් ගත්තා. ඇඟ කෙට්ටු වෙන්න පටන් ඇඟ කෙට්ටුනකොට නම් මම හරි ආසාවෙන් හිටියා. මම ඉස්සර කිලෝ 65ක් තිබුණා. ඒකට කොණ්ඩේ යනකොට චුට්ටක් ડોක්ටර් කෙනෙක් ගාවට ගිහලා පෙන්නුවා. ඒත් ડોක්ටර්ස්ලාට ලෙඩක් හොයාගන්න බැරි නැගලා විටමින්ස් අරම දීලා ගෙදරෙවෝ. ඒත් ඒක සනීපුනේ නැහැ. මැරි කරලා මාස 2-3ක් යනකොට මම කන්සීව් වෙලා තිබුණා. ඒක ටික දවසකින් ඒගොල්ලන් කන්ෆර්ම් කරා ඒක මිස් කැරේජ් එකක්. බ්ලීඩ් වෙන ගත්තා. පස්සේ ડોක්ටර්ස්ලා කිව්වා ඒක මිස් කැරේජ් එකක් කියලා. ඒකෙන් පස්සේ තමයි ලෙඩේ පටන් ගත්තේ. ඊට පස්සේ ඉරෙගියුලර් බ්ලීඩින් මට නිතරම මාසේ සාමාන්‍ය ඔසප් චක්‍රය අක්‍රමවත් වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ ડોක්ටර්ස්ලාට ගිහලා කියනවා ඒගොල්ලන් කිව්වා ඒක සාමාන්‍ය තත්ත්වයක් මිස් කැරේජ් එකකට පස්සේ ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. රෙගියුලේට් වෙන්න කොහොමද ටිකක් කල් ගත වෙයි කියලා. ඉතින් ඉංග්ලන්ඩ් වල අර ස්මියර් ටෙස්ට් එකක් කරන්න ඕනේ අනිවාර්යෙන් ගෑනු අය අවුරුදු 3කට වරක් ගැප් ගෙල පිළිකා බලන්න. එතකොට ඒකෙදී අහුණා වූම් එක ඇතුලේ යීස්ට් growth එකක් තියෙනවා කියලා. එතකොට තමයි ලෙඩක සයින්ස් තියෙනවා කියලා පටන් ගත්තේ. ඒ වෙලාවේ ඒගොල්ලන් කිව්වා මේක pelvic infection කියලා. It's a common disease among newly married ladies. එහෙම තමයි ડોක්ටර් කිව්වේ. බය වෙන්න එපා මේක සාමාන්‍ය තත්ත්වයක් කියලා කිව්වා. බ්ලොක් වෙන ගතියක් තිබුණා. ලිම්ප් එකක් තිබ්බා. ඉදිමුණා. ස්පෙෂලි මේ පෙරියෝබිටල් ඇස් වට ඉදිමෙන්න පටන් ගත්තා. ඇඟිලි එහෙම ඉදිමෙන්න පටන් ගත්තා. ලූපස් කියන්නේ ඕටෝ ඉමියුන් ඩිසීසස් කියන වර්ගයටත් රෝගයක්. ඕටෝ ඉමියුන් ඩිසීස් එකක් කියන්නේ අපේ ශරීරයේ තියෙන සාමාන්‍ය පටකවලට විරුද්ධව ශරීරයෙන්ම ප්‍රතිදේහ නිෂ්පාදනය වීම නිසා සෛල මට්ටමින් සහ පටමක මට්ටමින් වෙන හානියක්. සාමාන්‍යයෙන් වැඩිපුර මේ රෝගය ඇති වෙන්නේ ගැහණු කට්ටියට. පිරිමි කට්ටිය සාපේක්ෂව ගත්තොත් රෝගය වල මිච්ච කට්ටිය අඩුයි. ගැහණු කට්ටියට වැඩියෙන් බැලදෙන රෝග තත්ත්වයක්. මගේ අක්කියා මට මතකයි රට යන දවසේ එයා අපිට ඔක්කොම බයි කියලා යහත් සතුටින් ගියා සුරේෂයි ගත්තේ කියලා. බයි කියලා කිව්වා ප්‍රාප්තිය එනකොට ආවගේ
features එක. ශරීරයේ තියෙන සියලුම පද්ධතීන් බලපාන්න පුළුවන් රෝගයක් තමයි SLE කියන්නේ. ස්නායු පද්ධතිය, වකුගඩු, හෘදය, රුධිර සංසරණ පද්ධතිය, අස්ථි, සම මේ ඕනෑම තැනකට බලපාන්න පුළුවන්. මට දැනට මුලින්මම මාව ඩයග්නෝස් කරේ මික්ස් කනෙක්ටිව් ටිෂු ඩිසෝඩර් කියලා ඔටෝඉමියුන් ඩිසීස් එකක් ඒක. ડોක්ටර් කිව්වා ANA එකක් කරලා බලමු කියලා. ඒ වෙලාවේ ANA පොසිටිව් වුණා. එතකොට කිව්වා you are moving towards SLE MCTD ඉඳන් SLE වෙනකන් යනවා කියලා. ඒ පැත්තට හැරෙනවා ලෙඩේ අසනීප කියලා. ඊට පස්සේ දැන් මික්ස් කනෙක්ටිව් ටිෂු ඩිසෝඩර් කිව්වා SLE කියලා කිව්වා. ඒ අතරේ මගේ මේ ඇඟිලි වල මේ නිල් වෙනවා. සීතලට එක්ස්පෝස් වුණාම ඇඟිලි නිල් වෙනවා, දම් පාට වෙනවා, හිරි වැටෙනවා. ඔය තත්ත්වෙත් තිබුණා. ඒක ડોක්ටර්ස්ලා කිව්වා රෙනෝල්ඩ්ස් කියලා අසනීපයක් කියලා. ඇතුළේඩවල් ටික සහ ආතරයිටිස්. දැන් ඊට අමතරව බෙහෙත් ගොඩක් ගත්ත නිසා ඔස්ටියෝපොරොසිස් ඩ්‍රග් ඉන්ඩියුස් ඔස්ටියෝපොරොසිස් තුත් ඇවිල්ලා තියෙනවා. ස්ටීරොයිඩ් වර්ගයේ බෙහෙත් ගොඩක් කලක් ලොකු ඩෝස් එකකින් ගත්ත නිසා. අපිට හිතෙන මේක සාමාන්‍ය අසනීපයක් වෙන්නේ නැති පරිසරය මාරු වෙලා එහෙම කියලා. ඒ ලංකාවට ආවට පස්සේ තමයි ඉතින් අපිට තේරුනේ එයා ගොඩාක් මේ අවදානම් අමාරු තත්ත්වයක ඉන්නවා කියලා. මේ ඉතින් හැමෝම මේ ආගමික පැත්තෙන් එයා වෙනුවෙන් සෙත් ශාන්ති කරලා ඒවත් කරා. ඊට පස්සේ මම එළියේ ගැන පොඩ්ඩක් සර්ච් කරලා බැලුවා ඉන්ටර්නෙට් එකේ. ඒක තමයි මට මම ගොඩක් දැනගත්තේ එළියේ අපි හිතන තරම් සරල ලෙඩක් නෙමෙයි කියලා. ඉතින් මේ දැනට ප්‍රතිකාර වශයෙන් ගත්තොත් SLE වලට මේක සුව කරන්න කියන සංකල්පයක් නැහැ. මේක සුව කරන්න අපහසු රෝගයක් කියලා හඳුනාගෙන තියෙන්නේ. ඉතින් ඒත් එක්කම මට තේරුණා ගොඩාක් භයානක පැත්තකට යන ලෙඩක් තමයි මේක කියලා. නමුත් අපිට ඒක කරන්න දෙයක් නැහැ. අපිට ඒක දරා ගන්න වෙනවා. මොන ලෙඩක් හැදලා තිබුණා. ඉතින් හොඳම දේ වෙලාවට ඇවිල්ලා අපි ලෙඩේ හොඳ පැත්තට ගන්න කොහොමද කියලා උත්සාහ කරන එක තමයි. මුගා කමාරු වෙලා ඉඳලා මේ කවුරුත් හිතුවේ නැහැ ඇත්තටම මෙයා ජීවත් කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ කවුරුත් මමත් මෙයාගේ දෙමව්පියෝ හැමෝම කියන්නේ සෑහෙන මානසික වැටලා හිටියා. ඇත්තටම අපිට හිතා ගන්න බැරි වුණා මෙයා ජීවත් වෙයිද කියන එකත් විශ්වාස කරන්න බැරි වුණා. ඒ කියන්නේ ඒක ડોක්ටර්ස්ලා පවා ඇත්තටම මට කතා කරලත් කිව්වා කියන්නේ හිත හයිය කරගන්න මේ කියන්නේ ඒ වගේ ගොඩක් පොසිටිව් පැත්තට කතා කරා ડોක්ටර්ස්ලා කීපදෙනෙක් මාත් එක්ක. නමුත් අනිත් හැමෝම බලාපොරොත්තුත් අතහැරලා තිබ්බේ මගේ ජීවිතය ගැන. නමුත් මම ඇත්තටම විශ්වාස කරා මේ එහෙම දෙයක් වෙන එකක් නැහැ. මෙයා ජීවත් වෙනවා. ගොඩාක් හිතට ධෛර්යය අරන් ලෙඩ ගැන අමතක කරලා දෙමව්පියන්ට අම්මටත් ගොඩක් උදව් කරගෙන මේ සහෝදරයෝ දෙන්නත් බලාගෙන සෑහෙන මේ හිත හදාගෙන එයා ජීවත් වුණේ. අනේ ගොඩක් වෙනස් ඒ වගේම මේ ගොඩක් ශක්තිවන්ත කෙනෙක්. මොකද දැන් මේ වගේ ලෙඩ තියෙන මමත් දැකලා තියෙනවා. පෞද්ගලිකව මම දැකලා තියෙනවා. ගොඩක් අය කියන්නේ මානසිකව කියන්නේ ලෙඩේට වඩා මානසිකව කඩන් වැටෙනවා. නමුත් ශානික දැකපු විශේෂත්වයක් තමයි එයා ලීසියෙන් මානසිකව වැටෙන්නේ නැහැ. මම හිතනවා මම ගොඩක් වෙලාවට වැටෙනවා කියලා. නමුත් ඒ හැම වෙලාවෙම එයා තමයි මට ඒක ශක්තිය දෙන්නේ. එයා මොකද මම කඩන් වැටෙනවලත් කියලා නෑ. ඔයා එහෙම වෙන්න එපා. ඔයා මේ විදිහට හිතන්න, මේ විදිහට හිතන්න, බය වෙන්න එපා කියලා. කියන්නේ ගොඩක් වෙලාවට මාවත් ඒ පැත්තට ගන්න එයා තමයි. අනිත් එක තමයි එයා කියන්නේ එයාගේ ලෙඩේ තියෙද්දි පවා එයා නිකන් ඉන්නේ නැහැ. හැම වෙලාවෙම මොනවා හරි දෙයක් කරනවා. ඒ කියන්නේ එයාගේ මානසිකත්වය හදාගන්න ඇඳ උඩ ඉඳගෙනත් ගොඩක් දේවල් කරනවා. ඇත්තටම දැන් එකක් තමයි අර ක්‍රොස් ස්ටිච් කියන්නේ මහාන දේවල් ගොඩක් කරනවා. ඊට අමතරව පේපර් ක්විලින් කරනවා. ඒ කියන්නේ කාඩ්ස් හදන ඒවා කරනවා. සනීප තියෙන දවස් තියෙනවා.
එතකොට තමයි ක්‍රොස් ස්ටිචින් ඒවා එතකොට මුලින් නම් මේ ක්‍රොස් ස්ටිචින් කරා දැන් ක්‍රොස් ස්ටිචින් අමාරුයි. ඇඟිලි වල ප්‍රශ්නත් එක්ක ඇස් වල චුට්ටක් වීක්නස් එකක් ඇවිල්ලා තියෙනවා. පේපර් ක්විලින් එහෙම තවමත් කරනවා. ග්‍රීටින් කාඩ්ස් හදනවා. මං ඉඳලා හිටලා ඒවා ටිකක් විකුණ ගන්නවා. මෙයා කෑ ගහදී එපා කියද්දී යාළුවන්ට යවලා විකුණත් ගන්නවා. මට සල්ලි හම්බෙනකොට මට සන්තෝෂයක් මම earn කරනවා කියන එක ඒ නිසා. මට දැනට ට්‍රීට් කරන්නේ ડોક્ટર ලලිත් විජේරත්න රුමටොලොජිස්ට් රක්තවේදය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක්. තව ડોક્ટર එන්.කේ. රඝුනාഥන් කායික රෝග විශේෂඥ වෛද්‍යවරයා. ඒ දෙන්න තමයි මගේ ප්‍රධානම වෛද්‍යවරු දෙදෙනා. තව දෙයක් තමයි කියන්න ඕනේ මගේ ડોක්ටර්ස්ලා මම වෙනුවෙන් කරන දේ මම දන්නේ සාමාන්‍ය රෝගියෙක්ට කරයිද කියලා. ඒ කරන දේ මට එක මහමෙරක් වගේ. මොනවා හරි දෙයකට තමන්ගේ මනස යොදව ගන්න කියන එක තමයි මට මේ වගේ ලෙඩවල් හැදුණු අයට කියන්න තියෙන. ඒක තමයි අපිට ලෙඩෙන් ගැලවෙන්න තියෙන එකම ක්‍රමය. ලෝකෙ බෙහෙතක් හොයාගන්නකම් මේකෙන් අපිට ගැලවෙන්න විදියක් නැහැ. ડોක්ටර්ස්ට කරන්න පුළුවන් දේ ඒගොල්ලන් කරන උපරිමයෙන්. ડોක්ටර්ට සහයෝගයක් වෙන්න අපි අපේ මනස ශක්තිමත්ව තියාගමු කියලා තමයි මම හැමෝම ලූපිස්ලට කියන්න කැමතියි. ඇත්තට මෙහෙම ස්වාමි පුරුෂයෙක් ලබන්න එයා පින් කරලා තියෙනවා. එයාගේ හැම අවශ්‍යතාවයක් මිටු කරනවා. ගෙදර එයාට ලයිට් අමාරු නිසා ගෙදර මේ ඩාර්ක් කර්ටන්ස් දාලා අඳුරු කරලා ඒ විදිහට හදලා දීලා තියෙනවා. මේ එයාගේ වයිෆ් වෙනුවෙන් එයා කරන්න පුළුවන් උපරිමය කරනවා. වෙලාවට මට එළි වෙනවා රෑ වෙනවා විතරයි මම ඇත්තටම දන්නේ. දවස් යනවා අද කවද්ද අද සවුන්දද අඟහරුවාද ඇත්තට මේම කල්පනාවක් නැහැ. උදේ මට රැට නිින්ද යනවා අඩුයි. මුළු රෑම වගේ ඉතින් හරිම මේ නිින්දක් නැතුව තමයි ඉන්නේ. ඒ අත මේ අත පෙරදි පෙරදි ඉතින් මට වෙලාවකට සුරේෂ් කියන හරි දුක හිතෙනවා. මොකද එයත් මම නිදි මරන ගානට එයත් නිදි මරනවා. මොකද මේ මට පොඩ්ඩක් හරි මගේ මූවමන්ට්ස් එනසෙච්ච ගමන් ටග්ගා ටෝච් එක ගාලා බලනවා මට මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මොකද ඉස්සර වෙච්ච දේවල් එක්ක එයා හරීම මේ බයයි මට මොකක් හරි හදිස්සියක් වෙයිද කියලා. උදේ නැගිටිනවා අපි දෙන්න. කොහොමත් 7 වගේ වෙනකොට තමයි නැගිටින්නේ. ඒ නැගිටිනකොට මට මේ මෝර්නින් ස්ටිෆ්නස් තියෙනවා. මේ අතපය උදේට දිග අර ගන්න බෑ නෑ. නැමිච්ච ගම සමහර දවසට ඇඳේ කකුල් දෙකවත් දිග අර ගන්න බැරි වෙලාවල් එනවා. එතකොට සුරේෂ් තමයි ඇවිල්ලා හිමීට කකුල් දිග ඇරලා මාව ඇඳේ වාඩි කරවන්නේ. එහෙමවත් බැරි වෙලාවල් තියෙනවා. ඒ පස්සේ යා මට අනිවාර්යෙන් මම උදේට බිත්තර සුදුමද දවසකට අඩු ගානේ 6ක්වත් කන්න කියලා තමයි මම ડોක්ටර්ස්ට කියලා තියෙන්නේ. ඉතින් උදේට සුදුමද දෙකක් දාලා එග් කොෆි එක හදනවා. ඒ එග් කොෆි එක හදන එකත් අලුත්ම ස්ටයිල් එකක කොෆි එකක්. ඒක ඩබල් බොයිල් කරලා බිත්තර කට්ට පවා ජර්ම්ස් යනවට බය සබන් දාලා ස්පොන්ජ් එකකින් අතුල්ලලා සෝදලා මම වෙන කවුරුත් හදන එග් කොෆි කොහොමද බොන්නේ නැහැ. එයාගේ කොෆි එක විතරයි මම බොන්නේ. ඒක ඩබල් බොයිල් කරලා අමුතුම විදියකට මට හදලා දෙනවා. මේක ඒ බොනවා. මම උදේට හුඟක් කරලා සීරියල් තමයි කන්නේ. සැරමකුත් මට කන්න බෑ. ඒ ටික ඔක්කොම සුරේෂ් කරනවා. ඊට පස්සේ වොෂ් කරවනවා. බාත්රූම් එකට අරගෙන ගිහිල්ලා ඒ දේවල් කරලා බේ ටිකත් උදේට දීලා තමයි ආ එළියට යනවා නම් යන්නේ. බෙඩ් පෑන් එක, වතුර බෝතල් ඔක්කොම ළඟට කරලා මට කිසිම දෙයක් තනියම කරගන්න නැති විදියට හැමදේම මගේ සේෆ්ටි එක තමයි යාගේ ප්‍රයොරිටි. ඉතින් හැමදේම වැටෙන්නේ නැති විදියට ළඟට නැස්ති කරලා තමයි ආ එළියට යන්නේ. අපි මගේ අම්මා වැදුම් කැක්කුවට මම සහෝදරයා අපි දෙන්න එකසේ උපන් කැක්කුවට හැබැයි ජීවිතේ කවදාවත් දැක්කේ කිසිම සම්බන්ධයක් නැති නීතිය විතරක් සම්බන්ධ වෙන්නේ. ඒ වගේ ආදරේ ජීවිතවල විශ්වාස ඇත්ත මම ඊට කලින් හිතුවේ නෑ මම ඔබ මිනිස්සුන්ගේ මොළේ කතා කරනකොට විතරයි. හැබැයි මම ඒක අත්දැක්කා. මම අද ඒ වෙනද ආදර කතාව මට කියන්නත් වගේ
දෙයියෝ මට හැමදේම නැති කරත් මට හොඳ මහත්තයෙක් දීලා තියෙනවා කියලා. ඒක කල්පනා කරලා මම සතුටින් ඉන්නවා වෙලා ඉන්නවා. He's the best gift I have ever got. Anywhere you are, I am near. Anywhere you go, I'll be there. Anytime you whisper my name, you'll see how every single promise I'll keep. 'Cause what kind of guy would I be if I was to leave when you need me most? What are words if you really don't mean them when you say them? What are words if they're only for good times, then that's all. When it's love, yeah, you say them all loud. Those words, they never go away. They live on, even when we're gone. And I know an angel was sent just for me, and I know I'm meant to be where I am, and I'm gonna be standing right beside her tonight, and I'm gonna be by her side. I would never leave when she